ඔබ සැමටම ආයුබෝවන්. මේ දිනවල ලංකාවේ ඇති වෙලා තියෙන ලංකාව විතර නෙමෙයි ලෝකෙම ඇති වෙලා තියෙන තත්ත්වයත් එක්ක දරුවෝ සෑහෙන ප්‍රමාණයක් ඉන්නේ පාසලේ පාසල් පැමිණිය නොහැකි මට්ටමේ. ඔවුන්ට පාසල් පැමිණීමටත් නොහැකි. ඒ වගේම ඔවුන්ට වෙනත් පෞද්ගලික උපකාර පන්තිවලට පවා යාමට අපහසුයි. මේක නිසා ගොඩක් පාසල් වලින් දරුවන්ට විවිධ ක්‍රමවලින් දරුවන්ගේ ඉගැන්වීම් කටයුතු සිද්ධ කරනවා. ඉතින් එතකොට මේ ගුරුවරු ගොඩක් වෙලාවට කරන්නේ නෝට් එක අතින් තියලා ඒක ෆොටෝ එකක් ගහලා WhatsApp group එකට දාන්න. නමුත් මම හිතුවා මේක කාලීන අවශ්‍යතාවයක් කියලා. ඒක නිසා මම පහසුවෙන් ඕගලන්ට ඕගලන්ගේ ටියුට් එක බොහොම ලස්සනට පැහැදිලිව අඩු කාලයකින් දරුවන්ට ඉදිරිපත් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හැමෝටම තමන්ගේ කටයුතු පහසු වෙන කාර්යයක් කියලා හිතුවා. ඉතින් මං හිතුවා පොඩ්ඩක් කොහොමද මේ ගොඩක් අයට සිංහල කීබෝඩ් එක ආශ්‍රිතව ටයිප් කරන්න අමාරුයි. මේක නිසා මේ වොයිස් ටයිපින් නැත්නම් හඬ මාර්ගයෙන් කොහොමද අපි ටයිප් කරන්නේ කියලා දෙන්න. ඔබට ඔබගේ මම කරන්නේ මගේ පරිගණකය ආශ්‍රයෙන් ඔබට තියෙන ඕන අන්තර්ජාල සම්බන්ධතාවය ඔබ පළමුව කරන්න ඕන මේ අපි Google එක ඕපන් කරගන්නවා. Google එක ඕපන් කරගත්තාම ඔයගලන්ට පේනවා මගේ මේ කර්සර් කියන තැන මෙතන ඩොට් නමයක් තියෙනවා Google Apps කියලා. මේක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පෙනේ මෙතන චුට්ටක් පල්ලෙහාට ගියාට පස්සේ මෙතන තියෙනවා Docs කියලා එකක්. ඒක ප්‍රෙස් කරන්න. ඒක ප්‍රෙස් කරාට පස්සේ ඒක ඕපන් වෙනවා. ඕපන් වුණාම මගේ නම් ස්ක්‍රීන් එකේ මම ටයිප් කරන ඒවා ගොඩක් පේනවා. මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයා මේක කිසිම හේතුවක් මත සේව් කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඔටෝ සේව් වෙනවා. ඒකම ඔයාට දැන් අලුත් ડોකියුමන්ට් එක මේ තියෙන මගේ පරණ ડોකියුමන්ට්ස් මම ටයිප් කරපුවා. මෙතන අලුත් ડોකියුමන්ට් එකක් ගන්න ඕන නම් මෙතන තියෙනවා ප්ලස් මාක් එක ක්‍රියේට් නිව් ડોකියුමන්ට් කියලා. එතන ක්‍රියේට් නිව් ડોකියුමන්ට් කරාට පස්සේ ඔයාට ස්ක්‍රීන් එක ඕපන් වෙනවා. මේක වර්ඩ් එක විද ආකාරයටම තමයි ක්‍රියාරණේ. එතකොට මෙතන දැන් අපිට කීබෝඩ් එකේ ටයිප් කරන්න තේරෙන්නේ නැති අයට ඉතාමත් වේගවත් පිටුවක් ටයිප් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි කියවන වේගෙට මේක ටයිප් කරන්න පුළුවන්. මේක ඕපන් වුණාට පස්සේ ඔයාට මේ ડોකියුමන්ට් එක රීනේම් කරගන්න පුළුවන්. ඒක පහසුවයි. නැවත ડોකියුමන්ට් එකක් සොයා ගන්නකොට මම මේක ග්‍රේඩ් 12 කියලා ග්‍රේඩ් 12 BS කියලා මම මේක නම් කරගන්නවා මගේ පහසුව සඳහා. එතකොට ඔයාලට බොහොම පහසුවයි. මෙතන තියෙනවා මේ ටූල්ස් කියලා අයිකන් එකක්. එතනට ගියාට පස්සේ මෙතන තියෙන වොයිස් ටයිපින් ඒක ඔන් කරාට පස්සේ මෙතන ඔටෝමැටිකලි සිලෙක්ට් වෙලා තියෙන ඉංග්‍රීසි කියන එක. නමුත් මේක ඉංග්‍රීසියෙන් පුළුවන් වොයිස් ටයිපින් කරන්න. නමුත් දැන් අද අපි උත්සාහ කරන්නේ සිංහලෙන් ටයිප් කරන්න. ඒ උඩ තියෙන කර්සර් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට මේක බාර් එක ටිකක් පල්ලෙහා හරියට ගන්නකොට ඔයාට පේනවා මෙතන තියෙනවා සිංහල කියලා එකක්. මේ සිංහල එක ක්ලික් කරාට පස්සේ මේක බ්ලැක් වෙලා තියෙන්නේ. මෙන්න මේක මම ඒක උඩ මයික් එක උඩ ක්ලික් කරාට පස්සේ මේ රතු පෙහෙයින් දිස් වෙන්නේ ඔබට ඒක වැඩ කරනවා. දැන් මේ මම හඬ මම ටයිප් කරනවා නෙමෙයි මම මේ හඬ පටියෙන් කියන දේ ඒ ආකාරයටම මගේ ස්ක්‍රීන් එකේ ටයිප් වෙනවා. එතකොට මේක ඉතාමත් වේගවත්. සමහරක් වෙලාවට මේකේ ඇහිීමේ ටයිප් වීමේ සම්භාවිතාව 80%ක් විතර. සමහර වචන වෙනස් වෙන්න පුළුවන්. එතකොට ආයෙ එතනට ගිහිල්ලා අපිට පුළුවන් වෙනස් කරගන්න. අපිට නෝමල් විදිහට මේකේ ෆොන්ට් සයිස් එක වෙනස් කරන්න පුළුවන්. මම මේක පොඩ නවත්වනවා. ෆොන්ට් සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. එතකොට මේකේ අපිට ළමයින්ගේ ප්‍රශ්න නම් ප්‍රශ්න විදිහට හදාගන්න පුළුවන්. මේක හයිලයිට් කරලා නෝමල් වර්ඩ් ડોකියුමන්ට් එකක් කරන විදිහට අපිට කරන්න පුළුවන්. පේපර්ස් හදන්න පුළුවන් මේකෙන්. අකුරු ටයිප් එක වෙනස් කරන්න පුළුවන්. එතකොට අන්ඩර්ලයින් බෝල්ඩ් ඒ වගේ නෝමල් අපේ වර්ඩ් ડોකියුමන්ට් එකක තියෙන එක තමයි මේකේ විදිහටම ටයිප් වෙන්නේ. ඔය නවත්තලා ආයි ටයිප් කරන්න පටන් ගන්නවා නම් මේකේ ආයි රතු පාට වෙන්න මොන ඔයාගේ හඬේ ඇහෙනවා නම් මේක අනිවාර්යයෙන්ම ටයිප් වෙනවා. මේක ඉතාමත් පහසුයි. දරුවන්ට ඔයාට පුළුවන් විනාඩි 5ක් වගේ ඇතුළත සම්පූර්ණ පේජ් එකක්
අතින් ලියනවටත් වඩා වේගවත් කතා කරන වේගින් ටයිප් කරන්න පුළුවන් වීම මෙහි පහසුවක්. මම IT ගුරුවරියක් නම් නෙමෙයි. නමුත් මේක මම මගේ කටයුතු පහසු කරගන්න අනුගමනය කරන ක්‍රමයක්. ගොඩක් අය දන්නවත් ඇති. නොදන්න අයට මේ අවස්ථාවේ තොරතුරක් දීම තමයි මගේ අරමුණ උනේ. මේක පාවිච්චි කරලා බලන්න ඔබට මේ දිනවල ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඒ වගේම PowerPoint presentation එකක් හදද්දී, Google Forms ආධාරයෙන් paper එකක් හදද්දී කොහොමද වැඩ කරන්නේ කියන එක වැඩ කරන්න. ඒ වගේම සිංහල typing මෙතන type කරලා අපිට පුළුවන් copy and paste කරන්න. එතකොට Google form එකක වේවා, PowerPoint presentation එකක වේවා, අපිට පුළුවන් ඒ වගේම ඉස්සරහට එන ඉස්සරහට දරුවන්ට ඉක්මනට උගන්වන්න වෙනවා. ඒ කාර්යයන් සඳහා අපිට ගොඩක් වුමනා වෙයි. මේ ටික type කරලා තියාගත්තා නම් අපිට ඉක්මනින් දරුවන්ට මේ notes දෙන්න පුළුවන් අඩු ඉඩ ප්‍රමාණයකින්. ඉතට ෆොටෝකොපි හරි ගහලා දෙනවා නම් මේක හරි ප්‍රයෝජනවත් වෙයි. නැරඹු ඔබ සැමට ගොඩක් ස්තුතියි. මම ආයිෂා පෙරේරා.